දැන් අපි 39 සහ 40 ප්‍රශ්න දෙක බලමු. මෙම ගැලිමි සටහනේ ඇල්ගොරිතමය මුලින්ම n කියන නිඛිලයක් ආදානය කරනවා. ඉන්පසුව n වාරයක් තවත් නිඛිල සංඛ්‍යා එකින් එක ආදානය කරනවා. මෙහි අරමුණ වන්නේ 100ට අඩු සංඛ්‍යාවල ගණන ගණනය කර ප්‍රතිදානය කිරීමයි. 39 වන ප්‍රශ්නය. හිස්තැනට ඇතුළත් කළ යුතු ප්‍රකාශය මොකක්ද? අපි 100ට අඩු සංඛ්‍යාවක් හමු වුණාම එකක් ලෙස ගණන වැඩි කළ යුතුයි. නමුත් මෙහි ඇල්ගොරිතමය අනුව ලූප් විචල්‍ය i එක භාවිතා කරමින් count සමානයි count ධන i ලෙස වැඩි කරයි. ඒ නිසා නිවැරදි පිළිතුර වන්නේ 2. count සමානයි count ධන i. 40 වන ප්‍රශ්නය. දැන් අපි බලමු දී ඇති Python ක්‍රමලේඛ තුනෙන් ගැලිමි සටහනට ගැලපෙන්නේ කුමන එකට කියලා. ප්‍රෝග්‍රෑම් i තුළ count සමානයි count ධන i ලෙස භාවිතා කරයි. මෙය සංඛ්‍යාව ගණන් කිරීම සඳහා නිවැරදි ක්‍රමයක් නොවෙයි. ප්‍රෝග්‍රෑම් 2 තුළ if x 100ට අඩු නම් count ධන එක ලෙස ගණන එකකින් වැඩි කරයි. මෙය 100ට අඩු සංඛ්‍යාවල ගණන නිවැරදිව ගණන් කරයි. ප්‍රෝග්‍රෑම් 3 තුළ ලූප් කන්ට්‍රෝල් නිවැරදි ලෙස අප්ඩේට් නොකර ඇති නිසා එය සම්පූර්ණ ක්‍රියාකාරී නොවෙයි. ඒ නිසා නිවැරදි පිළිතුර වන්නේ 2. 2 මගින් පමණි.